මම වෛරනු වෙමි තරහනු වෙමි නිදුක් නිරෝගී වෙමි සුවපත් වෙමි මාමින් මාගේ ආචාර්ය උපාධ්‍යාය මෞපිය හිතසත්වයෝද නදහත් සත්වයෝද වෛරී සත්වයෝද වෛරනු වෙත්වා තරහනු වෙත්වා නිදුක් නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා මෙම විහාරයෙහිද මෙම ගොදුරු ගමෙහිද මේ නුවරෙහිද මේ මහාදීපයෙහිද මේ සක්වලෙහිද ඉසුරු ජනයෝද ප්‍රභූවරයෝද සීමස්තක දෙවියෝද සියලු සත්වයෝද වෛරනු වෙත්වා තරහනු වෙත්වා නිදුක් නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා නැගෙනහිර දිසාවෙහිද දකුණු දිසාවෙහිද බටහිර දිසාවෙහිද උතුරු දිසාවෙහිද නැගෙනහිර අනුදිසාවෙහිද දකුණු අනුදිසාවෙහිද බටහිර අනුදිසාවෙහිද උතුරු අනුදිසාවෙහිද යට දිසාවෙහිද උඩ දිසාවෙහිද සියලු සත්වයෝද සියලු ප්‍රාණීහුද සියලු භූතයෝද සියලු පුද්ගලයෝද සියලු ආත්ම භාවත්තුද සියලු ස්ත්‍රීහුද සියලු පුරුෂයෝද සියලු ආර්යයෝද සියලු අනාර්යයෝද සියලු දෙවියෝද සියලු මනුෂ්‍යයෝද සියලු විනිපාතික සත්වයෝද වෛරනු වෙත්වා තරහනු වෙත්වා නිදුක් නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා